හලෝ කොහොමද? මම අද ඔයාලට කියන්න යන්නේ මොකද්ද දන්නවාද? බලමු අපි අහලා ප්‍රශ්නයක් කට්ටියගෙන් මොකද්ද? හරි, නැන්දා මාමා ඒලි රණ්ඩුවට හිමිකම් කියන්න ඕනේ කවුද? ෆස්ට් එක. එක වයිෆ්, දෙක හස්බන්ඩ්, තුන නැන්දම්මා, හතර මද, පහ අසල්වැසියෝ. මේකේ හරිම උත්තරේ කියන්නේ කියලා කවුද කියලා බලමු. හොඳයි, කොහමද? නැන්දම්මා ලේලි 90ක් 95කට වැඩිය, 90ට වැඩිය තියෙනවා ප්‍රශ්නේ තමයි නැන්දම්මා ලේලි රණ්ඩුවනේ. අපි ඒක දන්නවානේ. කාටවත් කියන්න බෑනේ. අපේ ගෙවල් වලත් ඇතුවත් නෑ, අපේ ගෙවල් වල ඇතුවත් නෑ. අපේ ගෙවල් ගියපු අය දන්නවා. හොඳේ, ඒක හින්දා බලලා කට්ටියම කියන්නකෝ. මෙන්න කටාර් රාජ්‍යයෙන් සිට මෙන්න කටාර් රාජ්‍යයෙන් සිට කියන්නේ. දෙන්නකෝ බලන්න.